හෙලෝ, මම අද මේ මෙතන මම චර්ච් එකේ වොලන්ටියර් වැඩ කරන නිසා මෙතන මේ පේන්නේ මෙතන ටෙම්පල් එක. මං ඔයගොල්ලන්ට ඒක පෙන්නන්නම්. මම අද ආවා, මට ගොඩක් ඒවට යන්න තියෙනවා. ඉන්විටේෂන් ඔටහු පන්සලට ගියා උදේ. ඒකේ සිල් සමාදන් වෙන එක තිබුණා. මේ තියෙන ටෙම්පල් එක. මේක තමයි නිව්සීලන්ඩ් වල තියෙන බිගස්ට්ම ටෙම්පල් එක. මේකට මම එක දවසක් එක්කගෙන යන්න. මම දැන් බොම්බේ යන්න ඕනේ. ඉතින් මේකේ ටිකක් වෙලා ඉඳලා මම දැන් ඔටහු පන්සලෙත් ගියා. ඉතින් මේ හරි ලස්සනයි. අද වෙදර් එක හරිම ෂෝක්, මේ ටෙම්පල් එක හරිම ලස්සනයි. මේක තමයි මම දැන් බොම්බේ ටෙම්පල් එකට යන්න ඕනේ. ඒකයි වැඩේ. මෙතනින්ම මෝටර් වේ දාලා යනවා. මේක ඇතුළ මාර ලස්සනයි. මේක ළඟදී ඕපන් කරේ. මට ඕපන් සෙරමනි එකට එන්න ඉන්විටේෂන් තිබුණා. මේක දැන් සතිය දවසට යන්න පුළුවන්. ඒකම එක්කගෙන යන්න. මේ බලන්න. හරි එහෙනම් හැමෝටම ජය වේවා.